හොඳයි අද දවසේ අලුත් රටක් ගැන පොඩි විස්තරයක් කියන්නම්. ඒ තමයි අසර්බයිජානය. අසර්බයිජාන් තියෙන්නේ නම් එක පැත්තකින් කැස්පියන් මුහුද, එක තමයි නැගෙනහිර පැත්තේ උතුරෙන් රුසියාව, බල්ගේරියා, ආර්මේනියාව, තුර්කිය සහ පල්ලෙහෙන් ඉරානයට මැදි වෙච්ච රටක් තමයි අසර්බයිජාන් කියන්නේ. මේක අපිට ගොඩක් වෙලාවට ලංකාවට අලුත් නමක්. ඉතින් රට ගත්තොත් මේකේ අසර්බයිජානියන් තමයි මේ රටේ ඉන්නේ. ඉතින් කලින් සෝවියට් සමූහාණ්ඩුවේ යටතේ තිබිලා ඊට පස්සේ සෝවියට් සමූහාණ්ඩුව බිඳෙනකොට 1991 දී තමයි මේක වෙනම රාජ්‍යයක් හැටියට අසර්බයිජානිය වෙන් වෙන්නේ. ඊට පස්සේ අසර්බයිජානිය වෙනම රටක් හැටියට තියෙනවා. ඉතින් මේ රට ගැන තියෙනවා නම් අපිට ශ්‍රී ලංකාවට හරි ලේසි මේ රටට එන්න. ඒ තමයි e-visa එකක් ගන්න පුළුවන්. ඉතින් අපි online apply කරපුවාම සාමාන්‍යයෙන් දවස් දෙකක් උඩරිම වැඩ කරන දවස් 3ක් ඇතුළතදී මේ visa එක හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ මේ රටට ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් රටට ආපුවාම හරිම බ්ලේසි මේ රටේ ඇවිදින්න. ඒ තමයි මේ රටේ විශේෂයෙන්ම ප්‍රවාහන පද්ධතිය ගත්තම ඉතාමත්ම හොඳයි. මේ රටේ මෙට්‍රෝ තියෙනවා. ඒ වගේම සිටි බස් තියෙනවා. ප්‍රවාහන සේවයක් ඉතාම හොඳ ප්‍රවාහන සේවයක් තියෙනවා. ඉතින් මේ දෙකම භාවිතා කරනවා නම් බකි කාඩ් කියලා පොඩි කාඩ් එකක් තියෙනවා. ඒ කාඩ් එක තමයි ගන්න ඕනේ. ඒක භාවිතා කරලා අපිට මෙට්‍රෝ එකක එහෙම නැත්නම් මේ සිටි එකේ ඕන තැනක යන්න පුළුවන්. බොහොම අඩු ගාණක් වෙන්නේ. ඉතින් මේ රටේ මුදල් ඒකකයේ තමයි මනාත් කියන මුදල් ඒකකය. ඉතින් මේ රට ගත්තම බොහොම ආරක්ෂක රටක්. ඒ තමයි දැන්ට යුරෝපයෙන් ගත්තම ෆින්ලන්ඩ් දරුණාම දෙවෙනිට ආරක්ෂකම රට හැටියට ගන්නේ අසර්බයිජානය. ඉතින් අපි මේ අසර්බයිජානයේ අගනුවර තමයි බකු කියන නගරය. ඉතින් බකු නගරේ ඇවිදිනකොට හැම තැනම හැම හන්දියකම හැම මීටර 100කම වගේ පොලිසිය දකින්න පුළුවන්. හැබැයි පොලිසියට ඒක බය වෙන්න දෙයක් නැහැ. ඒගොල්ලන්ගේ බොහොම ෆ්‍රෙන්ඩ්ලි කට්ටිය, බොහොම උදව් කරන කට්ටියක්. ඉතින් මම ඇහුවා ඇයි මේ මෙහෙම පොලිසිය හැමතැනම ඉන්නේ කියලා. එතකොට මේ රටේ ලෝකල් එක්කෙනෙක් කිව්වේ 1994 දී මේ බකු වල මෙට්‍රෝ වල ත්‍රස්තවාදී ප්‍රහාරයක් ඇති වෙනවා. බෝම්බ ප්‍රහාරයක්. ඒ තමයි යුරෝපයේ ඇති වෙච්ච විශාලතම ත්‍රස්තවාදී ප්‍රහාරය මෙට්‍රෝ ස්ටේෂන් එක. ඊට පස්සේ මේගොල්ලන්ට මේ ආරක්ෂාව තද කරන්න ඕන නිසා මේ රටේ ආරක්ෂාව තර කරනවා. ඉතින් ඒ නිසා අදත් මෙට්‍රෝ ස්ටේෂන් එකට යනවා නම් අපිට අර එයාපෝට් එකට යනවා වගේම ස්කෑන් මැෂින් එකකින් අපේ බෑග් දාලා තමයි මේ එයාපෝට් එකට අපේ මෙට්‍රෝ ස්ටේෂන් එකට යන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ රට ගත්තම ලංකාවට වැඩිය පොඩ්ඩක් ලොකුයි. ලංකාව නම් වර්ග කිලෝමීටර් 64500ක්. හැබැයි මෙහි වර්ග කිලෝමීටර් 88000ක් තියෙනවා. ඉතින් බකු නගරය බොහොම ලස්සන නගරයක්. මේකට කියන අනිත් නම තමයි Land of Fire කියලා. ඉතින් ඒකට හේතු ගොඩක් තියෙනවා. ඒක තමයි අපි මෙතන ඉඳන් මේ රටේ බලන්න යනවා නම් මම ඒකට හේතුවත් චුට්ටකින් කියන්න. මේ බකු නගරය බොහොම අලුත් නගරයක්. ලොකු කාලයක් පරණ නෑ. නමුත් මේකේ ඉතිහාසය දිවෙන අවුරුදු 1000කට වගේ තිබුණාට වර්තමාන නගරේ බොහොම අලුත් නගරයක්. ඉතින් මේකේ බොහොම ලස්සන දෙයක් තමයි ෆ්ලේම් ටවර් කියන එක. මෙන්න මේ ෆ්ලේම් ටවර් එක තමයි මේගොල්ලන්ගේ තියෙන සිම්බල් එක හැටියට පාවිච්චි කරන්නේ. ඒ වගේම මේකේ තියෙන මේඩන් ටවර් කියන එක. ඉතින් මේ දෙක ඒක තමයි බොහොම පරණ අවුරුදු 2000ක් විතර පරණ එකක්. ඒ සම්බන්ධයෙන් වෙනම වීඩියෝ එකක් තියෙනවා. මේ වීඩියෝ එක බැලුවොත් මේඩන් ටවර් එකේ කතාව අහගන්න පුළුවන්. ඉතින් මේ දෙක තමයි සිම්බල් එක හැටියට පාවිච්චි වෙන්නේ. ඉතින් බකු නගරය බොහොම පිරිසිදු නගරයක්. සහ ඊළඟ වැදගත්ම දේ තමයි මෙහි තියෙන ටැක්සි සේවය. බකු වල ටැක්සි ಜಾති 3ක් තියෙනවා. ඉතින් අපි බොහොම ප්‍රසිද්ධ Uber ටැක්සිය ගන්න පුළුවන්. සහ මෙහි තව ඇප් එකක් තියෙනවා Bolt කියලා. Bolt ඇප් එක සහ සාමාන්‍ය ටැක්සි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ලෝකේ ටැක්සි මිලෙන් අඩුම රටක්. ඉතින් ඉරානය තමයි ලෝකේ අඩුම රට. දෙවෙනියට තමයි අසර්බයිජානය වැටෙන්නේ. ඉතින් ඒ නිසා මේ බොහොම ලොකු දුරක් ගියත් හරිම පොඩි ගාණක් තමයි ටැක්සි වලට වැටෙන්නේ. ඇත්තටම ලංකාවේ වලටත් ත්‍රී වීල් එක ගානටත් වැඩිය බොහොම අඩුයි මෙහි ටැක්සි එක ගමන් කරන මිල. ඉතින් ලංකාවට මේක ගොඩක් ප්‍රසිද්ධ තමයි. මේ රටේ අධ්‍යාපනය ලබා ගන්න අපේ ලංකාවේ ගොඩක් කට්ටිය එනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් හරිම ලේසි මෙහි මම හිතන අධ්‍යාපනය ගන්න මෙහි ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා ලංකාවේ. ලංකාව විතරක් නෙමෙයි ගොඩක් ඉන්දියාව, පාකිස්තාන සහ බංග්ලාදේශ ගත්තම අපිට වැඩිය ගොඩක් කට්ටිය මේ අසර්බයිජානයේ
ඉගෙන ගන්න ඇවිල්ලා ඉන්නවා. ඉතින් අපෙත් දැන් එන ප්‍රමාණය වැඩි වෙලා තිනවා. බොහොම හොඳ අධ්‍යාපන ක්‍රමයක් තමයි අසර්බයිජානයේ තියෙන්නේ. ඉතින් ඒ නිසා සහ මිලත් එක්කත් බලද්දී මේ රටේ අධ්‍යාපනයට එන ප්‍රමාණය බොහොම වැඩි. ඉතින් ඒකත් එක්කම සමහර කට්ටිය බලන් ඉන්නවා මෙතනින් ඉඳන් යුරෝපෙට යන්න. මේ සම්බන්ධයෙන් මට නම් විශේෂයක් දන්නේ නැතුව කතා කරන්න හොඳ නැහැ. ඒ වගේම මෙහි ගොඩක් කට්ටිය අහනවා සහ මේ වැඩ කරන අපේ ඉස්රායිල්ස් ලගිනුත් ලංකාවේ ඉන්න ළමයිගෙනුත් අහන මේ රස්සා තියනවාද කියන එක. ඒකත් ඉතින් හරි අපූර්ව වැඩක්. මොකද මේක අසර්බයිජානයේ කියන්නේ රැකියාව විරහිතභාවයෙන් අන්එම්ප්ලොයිමන්ට් එකෙන් ඉතාමත් අඩු රටක්. ඉතින් part time සමාජයට රැකියාව තියෙනවා. හැබැයි මම දන්නේ ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා ලංකාවෙන් ඇවිල්ලා part time මෙහෙ රස්සා කරපු අයත්. ඉතින් නෑ කියන්නත් බෑ. නමුත් මම ඒ සම්බන්ධයෙන් වැඩි විස්තරයක් කියන්නේ නෑ. හොඳම දේ කාට හරි අවශ්‍ය නම් ඒ දන්න කෙනෙක්ගෙන් හරි විස්තරයක් අහගන්න කියන එක. ඉතින් හැබැයි යම් කිසි රටකට එනවා නම් කාගෙන්වත් අහුවෙන්නේ නැතුව හරි විස්තරات එක්කෙන එක තමයි බොහොමත් හොඳ. ඉතින් ඊට අමතරව මම මේ රටට කවුරු හරි එනවා නම් ටුවරිසම් වලට එහෙම නැත්නම් මං ආවා වගේම මේ රට බලන්න එනවා නම් බොහොම ලස්සන රටක්. සහ මේ රටේ තව වැදගත් දෙයක් තියෙනවා. ලෝකේ පළවෙනි තෙල් ලිඳ තියෙන්නේ මේ අසර්බයිජානෙම තමයි. ඉතින් අසර්බයිජානයේ ගත්තම ප්‍රධාන ආදායම් මාර්ගය වෙන්නේ ඛනිජ තෙල් සහ ස්වභාවික ගෑස්. ඉතින් මේ රටේ කොටසක් කාන්තාරේ තියෙන වගේම අනිත් කොටස බොහොම ලස්සනයි. බොහොම රුසියාව වගේ කවුරු රුසියාවේ ට්‍රැවල් කරලා තියෙනවා නම් මෙහි පාරවල් ගියාම කඩවල් ගියාම ඔක්කොම රුසියාවට ගොඩක් ආසන්නයි. නමුත් යුරෝපයේ පැත්තට වැඩි හේතුව වෙන්න පුළුවන් අර රුසියාවේ කලින් රුසියාවට යටත් වෙලා තිබුණු නිසා. හැබැයි ආපහු කිව්වොත් මේකේ ටුවරිසම් එනවනම් කවුරු හරි මේකේ එනවනම් මේකේ හොඳම පොඩි කාලයකට එනවනම් දවස් 4ක් තමයි හොඳම 4ක් හෝ 5ක්. මොකද අපිට මේ බකු නගරයේ තියෙන ලස්සන තැන් ටික බලන්න දවස් 2ක් විතර ඕන වෙනවා. ඉතින් ඒක ටැක්සි වල යන්න පුළුවන්. ඕනනම් පයින් යන්නත් පුළුවන්. ඔයා බකු සෙන්ට්‍රල් වල හිටියනම් එහෙම නැත්නම් ඕල් සිටි එක ළඟ හොටෙල් එකක් ගත්තනම් මෙතන දවස් එකමාර දෙකක් ඇතුළත සම්පූර්ණ සිටි එකම කවර් කරන්න පුළුවන්. මේ බොහොම ලස්සන දේවල් තියෙනවා. බොහොම හිස්ටරි එකට සම්බන්ධ දේවල් තියෙනවා. ඒ සම්බන්ධ වෙනම වීඩියෝ තියෙනවා. මේ වීඩියෝ බලුවොත් ඔයගලන්ට ඒ නගරයේ වෙනම බලන්න දියන් තැන් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව නගරෙන් පිට යනවා නම් අනිවාර්යයෙන්ම ඉන්නවා නම් එක දවසක් වෙන් කර ගන්න ඕනේ. වැදගත් ස්ථාන දෙක තුනක් තියෙනවා බලන්න. ඒක එක දවසක ටුවර් එකක්. ඒක හොඳම දේ. බස් එකේ යන්නේ නැතුව මෙහි තියෙන ට්‍රැවල් ඒජන්ට් එකක් හරහා බුක් කරන එක. මොකද මෙහි බිල බොහොම අඩුයි. අසර්බයිජාන් මනත් 50කට ආට සම්පූර්ණ දවසක්ම බුක් කරගන්න පුළුවන්. ඉතින් අපි බස් එකේ ගියොත් සමහර තැන් වලට බස් යන්න නැහැ. මොකද බකු නගරෙන් එළියේ ප්‍රවාහන සේවය එතරම්ම හොඳ නැහැ. නෑ කියනවා නෙමෙයි, එතරම්ම නගරේ තරම්ම පාසුකම් තාම හැදිලා නැහැ. ඉතින් වැදගත්ම දේ තමයි මෙතන ඉඳන් යනවනම් මඩ් වෝල්කැනෝ වලට යන එක. මේ සම්බන්ධයෙන් වෙනම වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න. මෙතන තියෙන්නේ පොළොව යට අපි වෝල්කැනෝ දන්නවා, ගිනිකඳු දන්නවා. ඉතින් ගිනිකඳු වල සාමාන්‍යයෙන් එන්නේ ලාවා. හැබැයි මෙතන එන්නේ මඩ තමයි උඩට එන්නේ ගෑස් නිසා. ඉතින් වීඩියෝ එකේ වැඩි විස්තර තියෙනවා. මේකෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට තව බොහොම ලස්සන තැනක් තියෙනවා. ඒ තමයි ෆයර් ටෙම්පල් කියන එක. හින්දු සහ මේ රටේ අසර්බයිජාන් දෙකම එකතු වෙච්ච ගින්දරේ සඳහා දෙවියන් සඳහා මේ පුරුෂ සත්කාර කරපු තැනක් තියෙනවා. මෙතනටත් පැය භාගයක විතර දුර යන්න ඕන වෙනම වීඩියෝ එකක් තියෙනවා ඒක බලන්න. සහ ඊළඟ වැදගත්ම තැනයි the land of fire කියන්න මම කලින් කිව්වා වගේ අසර්බයිජාන්ට land of fire කියන්න හේතුව තමයි මෙහි යනාර ඩක් කියන කන්ද. යනාර කියන්නේ ගිනි දැල්ල, ඩක් කියන්නේ කන්ද, mountain. ඉතින් යනාර ඩක් කියන තැන තියෙනවා පැය 24ම ස්වභාවිකව මේ කන්ද ගිනි ගන්නවා, ගිනි ඇවිලෙනවා. මේ පේනවා වගේ. ඉතින් වෙන්න මෙතන මේ හැමදාම මේ ගින්දර තියෙන හින්දා තමයි මේ රටට land of fire කියලා කියන්නේ. ඉතින් මේක බොහොම අතීතේ ඉඳන් අවසර මිලියන ගානක අතීතේ ඉඳන් මේ ගිනි කඳු මේ ගින්දර මෙතන පොළොවේ ඉඳන්පත් වෙනවා. සහ තව වැදගත්ම දෙයක් තමයි වර්ෂ 2500ක් වර්ෂ 26000කට වඩා පරණ ගහලේ කොටලා තියෙන සිතුවක්. මිනිස්සුන්ගේ සතුන්ගේ තව හන්ටින් එනත යුද කරන ඒවා සතුමාර ක්‍රියාවන් තියෙන විශේෂ පුරා විද්‍යාත්මක තැනක් තියෙනවා. පුරා විද්‍යාත්මක තැනක් කියනකට වැඩිය ගල් ගුහාවල මේක කොටපු ස්ථානයකුත් තියෙනවා. ඉතින් එතනටත් මේ තියෙනගේ ෆොටෝ එක
එතනටත් වෙනම වීඩියෝ එකක් තියෙන ෂෝට් වීඩියෝ එකක්. ඒකත් වෙනම බලන්න. බැලුවොත් මේ තැනත් බලන්න පුළුවන්. ඉතින් මේ ටිකටම දවසක් ඔයාලට කොහොමවත් ඕනේ වෙනවා. ඊළඟට තමයි අපි ගොඩක් කට්ටිය යනවා shopping යන්න ඕන කියලා. එතන අසර්බයිජාන ගත්තම shopping වලට එතරම්ම හොඳ රටක් නෙමෙයි. මොකද ඇත්තටම අපිට ගියාම මොකද අපි ආසියාවේ දකින බාගෙන් කරලා ගන්න shopping ක්‍රමය හෝ නැත්නම් අපි අනිත් රටවල් වල ගියාම දකින අර අපි ගාන අඩු කරලා ගන්න කතන්දර නැත්නම් අපි බසාර් කියනවා සාමාන්‍ය ගොඩක් රටින් එළියට ගියාම එන්නේ බසාර් සංස්කෘතිය එහෙමද බාගෙන් සංස්කෘතිය මෙහි හරි අඩුයි. මොකද ඒක තාම ටූරිසම් කියන එක ඩෙවලොප් වෙනවා. ඒ සඳහා ලොකු අනිත් රටවල් වල වගේ ප්‍රොමෝට් කරන්න විශේෂ දෙයක්වත් නැහැ. කෙරිලා නමුත් අනිත් රටවලට හරිම ලේසි මේ රටේ ටූරිසම් හැටියට අපිට ගමන් කරන්න යන්න. ඒ නිසා කවුරු හරි shopping වලට එනවා නම් මේ රට සුදුසුම රටක් නෙමෙයි. ඇත්තටම මේ රටේ shopping කරන්න බෑ කියන එක කිව්වොත් හොඳයි. මොකද මේක යුරෝපයට ආසන්න රටක්, රෂ්‍යාවට ආසන්න රටක්. ඒ නිසා මෙහි ගන්න තියෙන බහුතරයක් බඩු තියෙන්නේ, භාණ්ඩ තියෙන්නේ බ්‍රෑන්ඩඩ් ඒවා. ඉතින් හැම කඩයක්ම ගත්තම 90%ක්ම තියෙන්නේ බ්‍රෑන්ඩඩ් ඒවා. ඒ නිසා ඒවල ගණනුත් ඒ වගේම තමයි. ඉතින් හොඳම දේ shopping වලට එනවනම් අසර්බයිජාන් නැතුව වෙන රටක් තෝරගන්න. හැබැයි අනිත් හැම දෙයකටම එනවනම් බොහොම හොඳයි. බොහොම නිදහසයි. මේ රටේ තමයි මට හම්බුණ කරදරයක්ම නැතුව travel කරන්න පුළුවන් රට. ඉතින් අසර්බයිජාන් රට ගැන මේක තමයි විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. ඉතින් travel වලට එනවනම් කිසිම කරදරයක් නැහැ. ඕන කෙනෙක් මගේ YouTube එක හරි Facebook එකට හරි Instagram එකට හරි message එකක් දැම්මොත් විස්තර කියන්න. හැබැයි අධ්‍යාපනය ගැන හෝ රැකියාව ගැන තියෙනවා නම් ඒක මගෙන් අහන්න එපා. ඒ ගැන මම දන්නේ නැහැ පොඩ්ඩක්වත්. ඉතින් බොරු කියන්න අවශ්‍යත් නැහැ. අපි දෙය හරි දෙයක් දැනගන්න සහ දන්නව වගේ කියන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඉතින් තවත් රටකින් අද දවස් ඉවර කරනවා. අසර්බයිජාන ගැන සෑහෙන වීඩියෝ ප්‍රමාණයක් තියෙනවා වෙනම හදලා ෂෝට් වීඩියෝස්. ඒවා බැලුවොත් මේ රටේ මොනවද බලා ගන්න තියෙන්නේ කියලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපි අසර්බයිජානෙන් අද දවසේ සමුග්‍රේ යනවා. ඉතින් හැම දෙනාටම ස්තුතියි මේ වීඩියෝ එක සහ අසර්බයිජානයේ වීඩියෝස් ඔක්කොම බලපුවාට.